Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට උගන්වන්න සූදානම් වන්නේ වෙන් භාවිතයේ දෙවනි කොටස. මම පළවෙනි කොටස කරලා තියෙනවා මීට කලින් වීඩියෝ එකේ. මේ වීඩියෝ එක බලලා අවසන් වෙලා ඒක අනිවාර්යයෙන්ම බලන්න ඕන. හොඳයි. අද දවසේ මම past continuous tense එකක් සමග වෙන් භාවිත කරන ආකාරය ඔබට කියලා දෙනවා. ඉස්සල්ලා අපි බලමු past continuous tense වාක්‍යයක් කියන්නේ මොකක්ද කියලා. ඔබට මතක ඇති was සහ were පස්සේ ing දානකොට අපි ඒ tense එකට කීවේ past continuous tense එකක් කියලා. උදාහරණයක් විදිහට මම උගන්වමින් සිටියා. I was teaching. අම්මා උයමින් සිටියා. Mother was cooking rice. හොඳයි. අද දවසේ අපි වෙන් දාන්නේ මෙන්න මේ වගේ past continuous tense එකකට. හොඳයි. මෙන්න මේ පළවෙනි වාක්‍ය බලන්න. මම ගෙදර යමින් සිටින විට මට මගේ යාළුවෙක් හම්බ වුණා. එහෙම නැත්නම් මට මගේ පරණ යාළුවෙක් හම්බ වුණා. මම ගෙදර යමින් සිටින විට මට මගේ පරණ යහළුවෙක් හම්බ වුණා. දැන් අපි ඉස්සෙල්ලා කොහොමද කියන්නේ? මම ගෙදර යමින් සිටියා කියලා කොහොමද කියන්නේ? දැන් වර්තමාන කාලේ නම් I am going home. නේද? I am going home. Past continuous tense නම් I was going home. I was going to home කියන්නේ හැ. I was going home. ඔන්න ඔය වාක්‍යයට තමයි අපි අද දවසේ වෙන් දාන්නේ. මම ගෙදර යමින් සිටින විට when I was going home. කොහොමද කියන්නේ? when I was going home. හොඳින් මතක තියාගන්න was පස්සේ දාන ක්‍රියාපදය අනිවාර්යයෙන්ම ඔබ ing කළ යුතුමයි. ඊගාවට කියනවා මොකද්ද? මට මගේ පරණ යාළුවෙක් හමු වුණා. හමු වෙනවට අපි කියන්නේ meet. හමු වෙනවා meet. එහි අතීත කාලයේ ඔබ දන්නවා met. met එහි අතීත කාලයේ. මට මගේ පරණ යහළුවෙක් හමු වුණා. හොඳින් මතක තියාගන්න ඉංග්‍රීසි භාෂාවේ කතෘ ළඟින්ම තමයි ක්‍රියාපදේ තියන්නේ. සිංහලෙන් නම් වාක්‍යයේ අන්තිමට තමයි ක්‍රියාපදේ තියන්නේ. නමුත් ඉංග්‍රීසි භාෂාවේ කතෘ ළඟින්මයි ක්‍රියාපදේ තියන්නේ. මට මගේ පරණ යහළුවෙක් හමු වුණා. I met my old friend. I met my old friend. මට මගේ පරණ යහළුවෙක් හමු වුණා. දැන් සම්පූර්ණ වාක්‍යය කියමු. When I was going home, I met my old friend. When I was going home, I met my old friend. හොඳයි. අපි තව වාක්‍යයකට යමු. මම පන්තියට යමින් සිටින විට. ඉස්සල්ලා අපි කියමු මම පන්තියට යමින් සිටියා කියලා. කොහොමද කියන්නේ? I was going to the class. දැන් ඒකේ වර්තමාන කාලයේ present continuous tense එක මොකක්ද? I am going to the class. මම පන්තියට යමින් ඉන්නේ. මම පන්තියට යනවා. I am going to the class. ඒකේ අතීත කාලයේ තමයි I was going to the class. මම පන්තියට යමින් සිටියා. දැන් අපි කොහොමද කියන්නේ? මම පන්තියට යමින් සිටින විට ඉස්සරහට වෙන් දාලා අපි වාක්‍ය කියනවා. කොහොමද කියන්නේ? When I was going to the class. When I was going to the class, මට මගේ class teacher හමු වුණා. I met my class teacher. I met මට හමු වුණා my class teacher මගේ පන්තියේ ගුරුතුමිය. ඔබට මෙහෙම කියන්නත් පුළුවන්. I met my class teacher when I was going to the class. ඒ විදිහට ඔබට කියන්නත් පුළුවන් when සමග වාක්‍ය දෙවනුවට කියලා. හොඳයි. අපි තව වාක්‍යයක් ගමු. මෙන්න මේක. මම ගඟේ නනා සිටින විට මම තඩි කිඹුලෙක්. එහෙම නැත්නම් මම ලොකු කිඹුලෙක් දැක්කා. නානවට කියනවා have a bath. නානවා have a bath. මම නාමින් සිටියා.
I was having a bath. I was having a bath. ගඟේ in the river. In the river. I was having a bath in the river. I was having a bath in the river. මම ගඟේ නාමින් සිටියා. දැන් කොහොමද කියන්නේ? මම ගඟේ නාමින් සිටින විට කියලා ඉස්සරහට අපි when දානවා. When I was having a bath in the river. When I was having a bath in the river. මම ලොකු කිඹුලෙක් නැත්තම් තඩි කිඹුලෙක් දැක්කා. කිඹුලට ඉංග්‍රීසියෙන් කියන්නේ crocodile. ඉංග්‍රීසියෙන් කියන්නේ crocodile. see දකිනවා so දැක්කා. මම තඩි කිඹුලෙක් දැක්කා. I saw a big crocodile. I saw a big crocodile. ඒ විදිහට කියන්නේ. එහෙම නැතුව ඔබට මෙහෙම කියන්නත් පුළුවන්. ඔයාට ප්‍රමුඛ කරන්න ඕන මම තඩි කිඹුලෙක් දැක්කා කියන එක නම් ඔයා ඉස්සෙල්ලා ආරම්භ කරන්න ඕන I saw a big crocodile when I was having a bath in the river. තේරුණා නේද? ඔබට ප්‍රමුඛ කරන්න ඕන වාක්‍ය පළමුව කියන්න ඔයාට පුළුවන්කම තියෙනවා. හොඳයි. මේ අවසාන වාක්‍ය මම රෙදි සෝදමින් සිටින විට ඔවුන් මෙහි ආවා. මම රෙදි සෝදමින් සිටින විට ඔවුන් මෙහි ආවා. මම රෙදි සෝදමින් සිටියා කියන්නේ කොහොමද? I was washing clothes. I was washing clothes. මම රෙදි සෝදමින් සිටියා. දැන් අපිට කියන්න ඕන මම රෙදි සෝදමින් සිටින විට when දානවා ඉස්සරහට. සිංහල වාක්‍යයේ විට කියන එක වාක්‍ය අග ඇහුණට ඉංග්‍රීසි වාක්‍යයේදී විට කියන්න ගන්න when දාන්න ඕන වාක්‍යයේ පළමුව. When I was washing my clothes. When I was washing my clothes. ඔවුන් මෙහි ආවා. They came here. ඔවුන් මෙහි ආවා. They came here. ශාන්ත මෙහි ආවා. ශාන්ත came here. ශාන්ත මෙහි ආවා. ශාන්ත came here. ඔබට ඒ ආකාරයට භාවිත කරන්න පුළුවන්. ඊටාම සරලව, ඊටාම පැහැදිලිව මම ඔබට ඒක ඉගැන්නුවා. නිතරම මෙවැනි වාක්‍ය, දිග වාක්‍ය හදන්න ඔබ සූදානම් වෙන්න, මහන්සි වෙන්න. චූටි වාක්‍යම හදන්න යන්න එපා. දැන් ඔබ දිග වාක්‍ය හදන්නත් පුළුවන්කම තියෙන්න ඕන. හොඳයි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.